ඒ කිලර් නෙමෙයි කවුද? ඒසි අම්මා උඹේ බලා ඈ මොකක් ඒ ඒ ඒ ඒ කැරි කතා කියන්න බා ශශියා. අම්මට හිකේ කිව්වා. අම්මෝ අම්මෝ. පොඩි කතා කියන්නේ නෑ බං. පොඩ්ඩක් ඉඳන් පොඩ්ඩක් ඉඳන් පොඩ්ඩක් ඉඳන් මේ පොඩි වැටක ඉන්නේ ඒකයි මට බලා ගන්න බැරි පොඩ්ඩක් ඉඳන්. නෑ බං මේ ID එකේ කොල්ලෙක් ඩික් එකක් දාන්නකෝ ඒක දාන ගමන් ඉන්නේ. DK ඩිලා කියලා දාලා ඌ. ආ බලමු දැන්. උඹලා වලිය. ඈ සුදු කේරියෝ අම්මට හිකේ පොඩි පොන්නේ අම්මේ අම්මා. ඈ මේ B2K B2K ද කතා කරහන්කො ඉතින් උඹත් කෙල්ලෙක් වගේ මැසේජ් දාලා ඉන්නවා. දැන් මම මුකුත් කිව්වේ නෑ මචං ඈ උඹ මම මුකුත්ම කිව්වේ නෑ මං ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකෙනුත් අයින් කරලා දැම්මා මූ නෙමෙයි ඉන්නේ පටන් ගත්ත ටික් එකක් දැම්මා කියලා. දැන් මෙතන මොකද්ද රණ්ඩුව කොහොමද දැන් රණ්ඩුව ආවේ මෙතන? අර මං දන්නේ නෑ අර එකපාරටම මට රික් එක දැම්මා මම ගත්තා ඊට පස්සේ ආයෙ ගියා ඊට පස්සේ මට රික් එක දැම්මා ආයෙ ආවේ නෑ. මොකද්ද මොකද්ද ආයි ගියා ආයි ගියා? මට රික් එකක් දැම්මා මට රික් එක ගත්තා ඊට පස්සේ රික් ඊට පස්සේ මට රික් එකක් දැම්මා මම රික් එක ගත්තා ඊට පස්සේ මම රික් ඊට පස්සේ ගියාට පස්සේ මම රික් එකක් දැම්මා. ඒක ගත්තේ නෑ මම ගත්තේ ඒක ගත්තේ නෑ ඊට පස්සේ මං ආයෙ රික් එක දැම්මා ගත්තේ නෑ. ඒකට ඔය. ඉතින් ඊට පස්සේ ගත්තා යකෝ. ආ ආ කරපන් ඉතින්. ආ එහෙමද? ආ ආ බලේ.